ඉතින් අදත් මගේ channel එකට කිසි වෙනවාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම අපේ ක්‍රිකට් ටියුටෝරියල්ස් වීඩියෝ වල පළවෙනි වීඩියෝ එක ගෙනල්ලා තියෙනවා. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ ක්‍රිකට් බැට් එක මේ විදිහට බයින්ඩ් කරගන්න විදිය. ඉතින් ගොඩක් අය මේක දන්නේ නැහැ. මේ විදිහට බයින්ඩ් කරගත්තට පස්සේ වාගේ බැට් එකයි පැලෙන ගතිය පොඩ්ඩක් අඩුයි. ඒ කියන්නේ බැට් එක ගහලා දැන් ගොඩ පරණ වුණාට පස්සේ පැලෙනවනේ. මේ විදිහට බයින්ඩ් කරගත්තට පස්සේ බැට් එක පැලෙන්නේ නැහැ. මොකද මේක එකට ඇලිලා තද වෙලා වගේ තියෙන්නේ මේ විදිහට තියෙද්දි. ඉතින් එහෙනම් වැඩි කතා ඕනේ අපි යමු වීඩියෝ එකට. ඉතින් මට ගොඩ කාලයක් තිස්සේ වීඩියෝ එකක් ගන්න බැරුණා. ඉතින් මේ දවස්වල පාට් එක වැස්ස ඒක නිසා සරුංගල වීඩියෝ ගේන්න විදියකුත් නැහැ. ඉතින් ඔන්න ඒක නිසා මම පෝස්ට් එකකින් දාලා තියෙන ක්‍රිකට් ටියුටෝරියල්ස් ගේනවා කියලා. ඉතින් ඔන්න ඒක නිසා තමයි මේ බැට් එකට බයින්ඩ් කරන වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මට සමාවෙන්න ඕන මෙච්චර දවසක් වීඩියෝ එකක් ගෙනාවේ නැති එකට. සති දෙකක් විතර යනවා දැනට වීඩියෝ එකක් දාලා නැතුව. ඉතින් ඔන්න ඔයාගේ බැට් එකත් මේ විදිහට බයින්ඩ් කරගන්න හැටි අපි බලමු. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම මම මේ බැට් එක බයින්ඩ් කරගන්න මේ විදිහට නයිලොන් නූලක් ගන්නවා. ඉතින් සරුංගල් යවන නූලම තමයි මේ මම සරුංගල් යවල ඉතුරු වෙච්ච නූල් ටික. ඉතින් මේ size 15. ඉතින් ඔයාලට කැමති size එකක් ගන්න. පොඩි එක ගන්න තරමට වාසි. මොකද එතකොට ගොඩක් ඔතත හැකි. හොඳ හයියට මේ ලොකු ඒවා පොඩ්ඩක් එතන මදි වගේ. ඒ කියන්නේ පොඩ අතින් ලිස්සනවත් වැඩි. හයියට එතෙන්නෙත් නැහැ. ඉතින් මේ විදිහට අපි හොඳ නූලක් තෝරගෙන මෙන්න මේ විදිහට අපිට බයින්ඩ් කරගන්න ඕන තැනින් ගෙට ගහ ගන්න ඕන. ගෙට මේ විදිහට වටේ රොතා ගන්න. මම නම් වට 5ක් ඔතනවා. ඔයාලට ඒක පෙනේ. මේ විදිහට හරි සමානව එක ළඟට නූල් ටික එක ළඟ ගෑවෙන විදිහට පිටිපස්සත් මේ විදිහට බල අර අන්තිම කොන යටට ගෑවෙන්න ඕන. ඔයාලට පේනවා ඇති. ඊට මේ විදිහට වාත දෙකක් විතර ඔතාගෙන අන්තිම කොනෙන් පොඩ ඇද ගන්න. ඉතින් මම මෙන්න මේ වගේ එහාට වෙලා තියෙන ඒවත් ඇඟිල්ලෙන් එකට මේව කරගන්න. නූල් ටික එකට තද කරගන්න. දැන් බුරුල් වුණාම ගැතින් ඒක මම ආයෙ අදිනවා බුරුල් කරලා. මේ විදිහට පොඩ්ඩක් හරි බුරුල් වුණොත් ආයෙ අදින්න. මොකද බුරුල් වලට ගෙඩ ගහලා වැඩක් නැහැ. නිකන් ලස්සනට නම් හරියන ලස්සනට වගේ නම් අවුල් නැහැ බුරුල් වලට ගෙඩ ගහුවට. ඒකට හරියටම බයින්ඩ් කරනවා නම් මේ විදිහට තදට ගෙට ගහගන්න. ෆුල් හයිය දාලා ඇදලා ඔතා ගන්න මේ විදිහට. ඉතින් ඔන්න මම වට 4ක් ඔතා ගත්තා guys. දැන් පස්වෙනි වටේ තමයි ඔතන්නේ. හරි ඔන්න පස්වෙනි එකත් ඔතා ගත්තා. ඉතින් වල පෙන්නේ දැන් මම කැමරාවට ලං කරලා පෙන්නනවා. මේ විදිහට පහක් තියෙනවා. දැන් පස් වටයක් උතල තියෙන පස් පොටක්. ඉතින් මේ විදිහට දැන් අනිත් පැත්ත එහා මෙහා ගිහලා තියෙනවා. දැන් මේ පැත්තත් ඇඟිලි වලින් මේ විදිහට එකට ලං කරගන්න. මේක මෙතනදිත් පොඩ්ඩක් හරි බුරුල් වුණොත් ආයෙ මුලින් ඉඳන් ආයෙ උතන්න. හරි වලට පේනවා මම දැන් ලස්සනට ඒකට ගහගත්තා. දැන් සුපිරියට දිනවා. මේ පිටිපස්සත් ඒ විදිහටම තියාගන්න. ඔය විදිහට එකට රැලි වැටෙන්න දෙන්න එපා. රැලි පොඩ්ඩක් ඔය විදිහට නීට් එකට දින්න දෙන්න. දැන් ඉතින් හරි. දැන් මම මේ නූලේ කොන කපා ගන්නවා කතුරෙන්. දැන් මෙතන ගැටයක් දාගන්න ඕන අපි මේ කොන් දෙක. මම මේ විදිහට ගැටයක් දාගන්නවා. පොඩ්ඩක් zoom කරලා පෙන්නන්නම් ඔයාලට පේන්නේ නැති නිසා. ඉතින් normal ගැටේම දාගන්න. නැත්නම් ඔයාලා දන්න හොඳ ගැටයක් තියෙනවා නම් ඒක දාගත්තට කමක් නැහැ. මම මේ normal ගැටේම තමයි දාගන්නේ. මෙතන පොඩ්ඩක් අමාරුයි. කාගෙනෙක් උදව්වට හිටියනම් අවුල නැහැ. මට ඉතින් මේ වෙලාවේ කවුරුත් උදව්වට හිටියේ නැහැ. මම මේ තනියම වීඩියෝ එකත් ඔන් කරගෙන කරේ. ඉතින් ඔයාලට උදව්වට කවුරු හරි ඉන්නවා නම් උදව් කරගන්න ඉල්ලගන්න පුළුවන්. උදව්වක් එහෙම. හරි ඉතින් ඔන්න දෙවෙනි ගැටෙත් මම ගහනවා. පළවෙනි ගැටේ ගැහුවා. ඉතින් ගැට 3ක් විතර ගහගන්න ඔයාලා. මොකද මේක අපි බැට් එකක් නේ. බෝලෙට එහෙම ගහද්දි මේවා විතරම වගේ බුරුල් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳ තදට ගහගන්න. ගැට ගහනකොට මේවට සුපර් ග්ලූ පොඩ්ඩක් දැම්මත් කමක් නැහැ. ওই ගාන තැනට මම එහෙම දෙන්නේ නැහැ. දාන්න අවශ්‍යම නැහැ. ඉතින් කැමති නම් දාන්න. බයින්ඩර් ගම් දැම්මත් කමක් නැහැ. ලීනි සෑල් වෙනවා. සුපර් ග්ලූ ඕනේ නැහැ. හරි ඉතින් මම ගැට 3ක් මේ විදිහට ගහගත්තා.
මේ විදිහට ආයිමත් පටපිට වගේ පැනලා තියෙනවා නම් ඒවා හදාගෙන හොඳට ලං කරගෙන ගෙට ගහගන්න. හරි ඉතින් කොන් දෙක දැන් අපි කපා ගමු. ඔය වැඩි නූල් කෑලි දෙක මේ දෙක දැන් වල පේනවා. ඉතින් ගානට නීට් එකට තියෙනවා වගේ බයින්ඩින් එක නම් ඉතින් ඔයාලත් මේ විදිහට වගේ බැට් එක බයින්ඩ් කරගන්න. ඉතින් මේක ගොඩක් හොඳ දෙයක්. එතකොට බැට් එකේ පැලෙන බව අඩු වෙනවා. මම ඔයාලට කලින් කිව්වා. මේ විදිහට දැන් අපි කොන් දෙක කපා ගමු. මම කතරෙන් කපා ගන්නවා. පොඩ අයිනටම කරලා කපා ගන්න. මොකද අපිට ඒ ටික වැඩක් නැහැ. දැන් ඉතින් මෙතන මේ විදිහට තියන්නත් එපා. කැමති නම් තියන්න. ඉතින් අවුලක් නැහැ. මම නම් මේ විදිහට ලයිටර් එකක් අරගෙන ඒක පුච්ච ගන්නවා. මේ නූලේ කොන් දෙක පුච්චල මේක අතින් තද කරන්න යන්න එපා. අතින් පිච්චේ ඇඟිල්ල. ඒ නිසා මේ විදිහට ලයිටර් එක අර යකඩ කෑල්ලෙම තද කරලා අලව ගන්න. දීයට තියලා ඉතින් මේ විදිහට හොඳට රත් කරලා තද කරලා ගානට ඇලෙනවා. ඊට පස්සේ සීල් වල වගේ තියෙනවා. ඔයාලට පේනවා ඇති. දැන් ඉතින් අපි වැඩේ හරි දැක්කනේ. නූල හෙල්ලෙන්න නැහැ. නියමයට බයින්ඩ් වෙලා තියෙනවා. ඉතින් ඔන්න අපේ වැඩේ ඉවරයි දැන්. මම හිතනවා ඔයාලත් මේ විදිහට බැට් එක බයින්ඩ් කරලා හදාගනි කියලා. ඉතින් ඊළඟම වීඩියෝ එකෙන් මම ගෙන්නන්නේ බෝලෙන් ටෙනිස් බෝලෙන් හරියට ටර්න් දාන විදිය. එහෙම නැත්නම් ඒක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් වැස්සොත් ක්‍රිකට් ෂොට්ස් එහෙම ටෙනිස් බෝලට 6ක් ගහන්න පුළුවන්. සුප්‍රීම ෂොට් ඒ වගේ දේවල් තමයි ඊළඟට ගෙන්නේ. ඉතින් බය වෙන්න එපා. සරුංගලුත් කියනවා. දැන් ඉතින් ඔන්න ඔක්තෝබර් මාසෙත් ඉවර වෙනවා කියන්නේ. ඊට පස්සේ නොවැම්බර් දෙසැම්බර් ආයිමත් ජනවාරි පෙබරවාරි. ඉතින් ජනවාරි පෙබරවාරි මාර්තු කියන්නේ ඉතින් අපේ මාස ටික සරුංගල් යවන කාලේ. ඉතින් ඒවට අනිවාර්යෙන්ම මම සරුංගල් ගේනවා සීසන් එක. මේ සැරේ ලොකු සරුංගල් ගේන්නේ. ගිය සැරේ ඊට ඒව ගෙන ආපු නිසා. එහෙනම් ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් බලාගෙන ඔයාගේ බැට් එකත් බයින්ඩ් කරගනී කියලා. ඉතින් මේ වගේ ක්‍රිකට් ටියුටෝරියල්ස් වලට කැමති නම් දිගටම අපේ channel එකේ රැඳිලා ඉන්න. ඉතින් මේ වගේ සුපිරි වීඩියෝස් මම මගේ channel එකේ දාලා තියෙනවා. ඔයාලට ඒවත් බලා ගන්න පුළුවන්. ඉතින් සරුංගල් වීඩියෝස් එක ක්‍රාෆ්ට් දේවල් DIY ඔයාලට ගෙදරදීම හදාගන්න පුළුවන් එක ලෙස් දේවල්. ඒ වගේම තමයි ගේමින් වීඩියෝස් මම දාලා තියෙනවා. මේ ළඟදී දැම්මා WCC ක්‍රිකට් ගේම් එකේ ගේමින් වීඩියෝ එකක්. ඉතින් ලයිව් එකකුත් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ගොඩක් අය ලයිව් වලට සහභාගී වෙන්නේ නැහැ. ඒක නිසා තමයි මම මෙතර දවස් ලයිව් එකක් ආවේ නැත්තේ. ඉතින් අන්තිම ලයිව් එක ආවේ දැනට මාස 3කට විතර කලින් මට මතක විදියට. ඉතින් ලයිව් එකක් ගෙනාවක් කියන්නේ නිවාඩු දවසක තමයි. මේ දවස්වල ඉස්කෝලේ නිසා ගොඩක් අය සහභාගී වෙන්නත් බෑ. ඒ නිසා සෙන්සුරාදා දවසක තමයි ගේමින් දැන් එන්නේ. ඉතින් ඉරිදා වගේ හොඳයි මට හිතෙන විදියට ලබන සතියේ ඉරිදා වගේ හොඳයි නම් ඉතින් යටින් කමෙන්ට් එකක් දාන්න ලබන ඉරිදා වගේ ලයිව් එකකට එන්න පුළුවන් නම්. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බුමු. මතක ඇතුව subscribe කරන්න. මේ lazy bird